හැලෝ ගෑස්, අද මම ඔයාලට රාගය සහ රාගය දෙක රග එකෙන් බීෆ් කරන හැටි පෙන්නන්න. අවසානයේ දක්වා බලන්නේ නැතුණත් වැදගත් රාගය ටික හිරරවියේ. මේ එක ගොඩක් ඒ ජපාන එකේ ඉන්න අයට රීෆ් එක තියෙනවා. වේ එක එක තියෙනවා. වේ එක එක ගත්තා ගේ ජැන් එකට ඔෆ් තැන් 1300 විතරේ. ගීෆ් කරන්නේ ඔයාලට ඕන දෙයක් නම් පළමුව දෙක රිගොර් පී එකේ දෙවන එක ගෝල්ඩ් ෆ්ලෝර් එකට එක්. තෙන්වන එක එක එකට ස්පේර් එකට හසවට එක්. දෙක රිගොර් රකී එකට ජපාන CP ගොඩක් බෙරිෆ් කරන්න පුළුවන්. මේ ගේට් ෆී එක මම ඔයාලට පෙන්වන්නේ වේචාම CP එකෙන් සහ කටේ වේර්ට් ඔජෙක් එකෙන් වේගෙ රෝඩ කරන හැටි. ගේට් එක තියෙනවා ගේට් ෆී තෝර් එක හා වීයොත් ෆී එක. ඒ එක ඉවර කරනකොට රැකෙත් බිරිෆ් කරන්න. ඒගේ බිරිෆ් කළත් හොඩට දෙන්න පුළුවන්. ඒ එක ඉවර කළම ඔයාලට මේ වගේ VQ එකක් දෙසුවේ. දෙකර ගොස් පේටි එකේ එක ගග තියෙනවා නම් ලෙගින් කේ එක රේෂප කරලා ජේකෙ වන්නේ. දෙකර ගොස් පේටි එකේ එකක් නෑ නම් අකවුන්ට් හදන්නේ කේ එක රේෂප කරන්නේ. පේටි එකේ එකක් නැති අයට මම ඩේසප් එකට පේටි එකේ එකක් හදන් හැටි පෙන්නන්නම්. එහෙනම් මේ කේ එක රේෂප කරන්නේ. මේ EQ එක පළමුව හෙපිස් ආර්ට් එක 5 කරන්නේ. දෙවන කටුවත් එකම ඊමේල් එක නැවත දෙන්නේ. පහළ තියෙන විකල්පය වෙනස් කරන්න එපා, එසේම තියෙන්නේ. පස්සේ පහළට ගිහිල්ලා ඔබ එකටන් ගැනීමට මරපදයක් සකස් කරන්නේ. මරපදයේ අක්ෂර 8කින් වෙත හා ඊට වැඩ එක මලකර ආකාරක සහ එක ඉලක්කමක් තිබිය යුතුයි. මන්නේ මෙම සිදිප මරපදයක් උදාහරණයක්. ඒක උදාහරණයක් විදිහට ගෙන ඔබෙම මරපදිය හදන්නේ. පස්සේ පහළට ගිහිල්ලා ඔබ සම්පූර්ණ නම් රාම ආකාර වලින් දන්නේ, නැවත කටකයන් වලින් දන්නේ. නම් ඇතුළු කරන කටුව ඔබ රෙසිඩන්ස් කෝඩ් එක තියෙන හැටිම විශාල ආකාර වලින් දන්නේ. පස්සේ නම් නැවත කටකයන් වලින් පහළ කට දක් දන්නේ. හැම තැනම පරුව ඉවර කරලා පහළට ගිහිල්ලා රාත බැත්තම ඔබන්නේ. මේ පිටුව ඔබ ඇතුළු කළ තොරතුරු පරීක්ෂා කරගන්නේ. හැම එකම හරිද කියලා දෙවරක් පරීක්ෂා කරන්න. හැම එකම හරි නම් රතු බැත්තම ඔබලා ලියාපදිංචිය ඉවර කරන්නේ. එතකොටම ඔබ රිකටන් ගැනීම සකස් වෙලා. දැන් දෙවන කොටසට යම රිකටන් සම එකට අයිදම කරන එක. පළමුව මේ වෙඩිය එකට ආයෙත් ගොස් විස්තර හා මත්පිට කමෙන්ට් එක තියෙන ලින්ක් එක ඔබන්නේ. ලින්ක් එක විවෘත කරන වෙලාවට සැහිර භාවිත කරන්නේ, එසේ නැතිනම් දෝෂ එන්න පුළුවන්. මහ ඔබ නම් පේනවා නම් ඔබ දැනටමත් රිකටන් ගැනීමට ඇතුළු වෙලා. නම් නැතිනම් ඔබ ගැනීමට ඇතුළු වෙන්නේ. පස්සේ පහළට ගිහිල්ලා රාස බැත්තම ඔබන්නේ අයිදම ආරම්භ කරන්නේ. මේ පඩිම රකටන් සම එකට විතරය. එම නිසා යට බැත්තම ඔබන්නේ. මේ තමයි රකටන් මොබයිල් අයිදම පිටුව. පළමුව මහරස බැත්තම ඔබන්නේ. මේ කොටස් වෙන්ඩ 15 එක නමල කතා සැලසීම් විකල්පය මසිට යන එක 1100කි. ඒක අවශ්‍ය නැහැ. එම නිසා පහළ විකල්පය තීරන්නේ. එහෙම කරත් ඔබ ඉන්ටර්නෙට් පැකේජයට අමතර ගාස්තු නෑ. ඒකට පහළ තියෙන වෙනත් රකටන් සේවාවන් අවශ්‍ය නැහැ. එම නිසා පහළට ගිහිල්ලා යන්නේ. මෙහිදී ඔබට බාතක් සම කොඩ එකක් හා යසම එකක් තේරන්න පුළුවන්. ගැටලු නොවන්නේ මම යාචනා කරනවා උඩ තියෙන බාතක් සම කොඩ එක තේරන්නේ. පස්සේ පහළට ගිහිල්ලා උඩ තියෙන රස විකල්පය ඔබන්නේ. මෙහිදී ඔබ රකටන් ගැනීම නමය සහ මරපදිය දිගෙන නැවත ඇතුළු වෙන්නේ. පස්සේ යට තියෙන රාත බැත්තම ඔබන්නේ. මේ කොටසෙදි ඔබ පුද්ගලික තොරතුරු ඇතුළු කරන්නේ. පළමුව ඔබ සතුර පරුෂ භාවය තේරන්නේ. ඔබ සතුර නම් උඩ තියෙන විකල්පය තේරන්නේ, පුරුෂ නම් පහළ තියෙන විකල්පය තේරන්නේ. පස්සේ පහළ කටුව ඔබ උපන් දිනය ඇතුළු කරන්නේ. අවුරුද්දේ, මාසයේ, දිනය යන පිළිවෙලටම දෙන්නේ. ඒකට පස්සේ පහළ තියෙන රාත් යුආර් බැත්තම ඔබන්නේ. ඊළඟ පිටුව ඔබ නම් එකට සම්බන්ධ වෙලා පෙන්වනවා නම් එය සකස් කරන්නේ. රාම ආකාර වෙලා නම් ඇතුළු කරන තැන මැද නම් සහ අවසන් නම් අතර ඉඩක් දෙන්න. කටකින් නම් එසේම තියෙන්නේ. අනෙක් තොරතුරු කැල්කියුලේට් කරලා පස්සේ පහළට ගිහිල්ලා ඔබ දුරකථන අංකය දෙන්නේ. ඔබට දුරකථන අංකයක් නැත්නම් යාළුවෙක්ගෙන් හා ඔබ කම්පැනියෙන් හා පාසලෙන් එකක් ගන්නෙ. ඊළඟට ඔබ රැකියාව තේරන්නේ. ඔබ වැඩ කරනවා නම් සමාගම සේවක තේරන්නේ. ඔබ ශිෂ්‍ය නම් ශිෂ්‍ය තේරන්නේ. ඊළඟට ඔබ ගෙදර ලිපිනය දෙන්නේ. එයම ඔබ සම කොඩ එක එන ලිපිනය. ලිපිනය හරිද කියලා සහ රෙසිඩන්ස් කෝඩ් එකට ගැලපෙයිද කියලා බලන්නේ. පළමුව ඔබ තොපල කතේ දෙන්නේ. ඒක දෙගත්තම ඔබ ලිපිනය කොටසක් සේවකාරයාව පරේ. පස්සේ ඔබ රෙසිඩන්ස් කෝඩ් එක තියෙන හැටිම අනිත් ලිපිනය දෙන්නේ. උදාහරණයක් විදියට මගේ ලිපිනය කොටසක් සේවකාරයාව පරණ ඉතිරි තේස පේචඩ එක නම් මහ දෙන්නේ. ඊළඟ කටුව ඔබ ගොඩනගල නම් සහ කුමාර අකය දෙන්නේ. පස්සේ පහළ තියෙන රස බැත්තම ඔබන්නේ. ඊළඟ පිටුව ඔබ සම්පූර්ණ නම්, උපන් දිනය, ලිපිනය වගේ අයිදම තොරතුරු පෙයි. වරදි තියෙනවා නම් මහ රස කොටස් ඔබලා ඔබ තොරතුරු දන්නේ. හැම එකම හරිනම් සහ රස් ඩැන්ස් ස්කොඩ් එකට ගැලපෙනවා නම් මේ කටුවට ටික කරන්නේ. පස්සේ පහළට ගිහිල්ලා යන්නේ. ඊළඟට ඔබ හඳුනුම්පත් ඡායාරූපය BC කරන්නේ මේ විකල්පය තේරන්නේ. පහළට ගිහිල්ලා KRDY figure තේරෙන කොටසට යන්නේ. ඔබ විදෙස් නවතක් නිසා හඳනම තහවුරු කරන්න පුළුවන් එකම දේ රස් ඩැන්ස් ස්කොඩ් එකේ. මහ තරුව සලකුණු කරන්නේ එය තේරන්නේ. පහළදී ඔබ රෙසිඩන්ස් ස්කොඩ් එක ඉදිරිපස හා පිටිපස ඡායාරූප ඩී සෙට් කරන්නේ. උඩ කටුව ඉදිරිපසට පහළ කටුව පිටිපසට. ඔබට ගැලරි එකෙන් ඡායාරූපයක් තේරන්නේ හා නැවත ඉදිරිපස ඡායාරූපයක් ගෙන මහදන්නේ. පස්සේ ඒකම පිටිපසට කරන්නේ. හැම එකම ඉවර වෙලා නම් පහළ රස බත්තම ඔබන්නේ. මේ කොටසෙදි තේරන්නේ ඔබ නමත් අකියා වෙනත් සමාගමකින් ගෙනවාද නැත්නම් නව අකියක් ගන්නවද? වෙනත් සමාගමකින් අකියා ගන්නවා නම් උඩ විකල්පය තේරලා ඔබ EV කතේ දෙන්නේ. මේ ඔබ පළමු වතාව නම් පහළට ගිහිල්ලා යන්නේ. පහළ කොටසෙදි ඔබ නමල දුරකථන අකිය තේරන්නේ. මහ ඔබන්නේ අහැම අකතනක් පිය. ඔබට කැමති එකක් තේරන්න. ඒකය ඉදිරියේදී ඔබ දුරකථන අකය. මෙම අවසන් අකිය තේරලා පස්සේ පහළ තියෙන රස බත්තම ඔබන්නම්. මෙහිදී ඔබ සම එක යවන ලිපිනය පිය. ලිපිනය හරිද කියලා දෙවරක් පරීක්ෂා කරන්නේ. පස්සේ පහළට ගිහිල්ලා යන්නේ. ඔබ මසක් කටන ගාස්තු ගෙවීමට ගෙවීම කිරීමයක් සකස් කරන්නේ. මහ ඔබලා ගෙවීම කිරීමේ තේරන්නේ. ඔබට ගෙවිය හැකියා මාසිකව ක්‍රෙඩිට් කාඩ් එකකින් හා බැංකු ගිණුමකින්. ක්‍රෙඩිට් කාඩ් එකකින් ගෙවන්නේ නම් උඩ තියෙන විකල්පය තේරලා විස්තර දෙන්නේ. ඊළඟට මම පෙන්නන්නම් බැංකු ගිණුමකින් ගෙවීම සකස් කරන හැටි. මෙහි අවසන් විකල්පය තේරන්නේ. මෙහිදී ඔබට රිකටන් ගාස්තු ගෙවිය හැකි සියලු බැංකු පිය. ප්‍රධාන බැංකු උඩට අනිත් බැංකු පහළට ලෙසට කරලා තියෙනවා. පළමුව මම ඊතයන් බැංකුවෙන් ගෙවීම සකස් කරන හැටි පෙන්නන්නම්. ගෙදර බැංකු වලටත් මේක සමානය, යාචි බැංකුවට වඩා ලෙසේ. ඊතාම් බැංකුව තේරන්නේ. මෙහිදී ඔබ ශක්‍ය අකිය අක්තනක් දන්නේ. එය ඔබ බැංකු කොඩ එක තියෙනවා. ඊළඟ කටුව ඔබ ගැනීම අකිය දන්නේ. පස්සේ පහළ තියෙන නිල බත්තම ඔබන්නේ. මේ පිටුව ඔබ බැංකු විස්තර පරීක්ෂා කරලා හරි නම් නිල බත්තම ඔබන්නේ. ඊළඟ පිටුව දෙමළ බත්තම ඔබන්නේ. අවසානයේදී ඔබ උපන් දිනය සහ බැංකු ගිණුම අංක හතර කුමාර පදය දීගෙන පහළ දෙමළ බත්තම ඔබන්නේ. දැන් මම යාචි බැංකුවෙන් ගෙවීම සකස් කරන හැටි පෙන්නන්නම්. මහ විකල්පය තේරන්නේ. සේවකාරය පරිවර්තනය ආකාරය කරන්නේ. එයා තබාගත්තා මේ පියවර කරගන්න බැරි විය. මම කියන හැටිම පියවරින් පියවර කරන්නේ. පළමු ඉලක්කම පහ කන මැද ඉලක්කම තුනක දාන්නේ. පස්සේ පහළ කටුව ගැනීම අක ඉලක්කම හතක දාන්නේ. අවසන් එකේ දාන්න ඕන නෑ, එයා පෙට්ටියට පැටලෙනම් තියෙනවා. පස්සේ ඔබ උපන් දිනය ඉහත උදාහරණයම ආකාරයට දාන්නේ. ඊළඟ කටුව ඔබ යාචි බැංකුවේ ලියාපදිංචි කළ දුරකථන අකය දාන්නේ. ඔබට මතක නැතිනම් යාළුවෙක්ගෙන් හා පවුල කෙනෙක්ගෙන් දුරකථන අරගෙන ඔබ කොටේ කෝඩ් එක යාචි කෝඩ් එකකට හා කුඩා පඩි එකකට ගෙන ගිහිල්ලා අලුත් කරන්නේ. මෙහිදී ඔබ ලියාපදිංචි විස්තර නැවත පරීක්ෂා කරන්නේ. හැම එකම හරි නම් නිල බත්තම ඔබන්නේ. නැවත නිල බත්තම ඔබන්නේ. මම කියන හැටිම කරන්නේ. ටික වේලාවකින් ඔබ දුරකථනයට රෝල් එකක් එය. එම සංදේශයේ අක පහක කතයක් තිබේ. එය මහ දෙගෙන පහළ නිල බත්තම ඔබන්නේ. අවසන් පියවර ඔබ බැංකු ගිණුම අංක හතර කුමාර පදය මහ දන්නේ. මේකේ ඔබ මුදල් ගන්නකොට යොදා ගන්න වීට එකේ. ඊළඟට ඔබ සම්බන්ධ කළ යාචි බැංකු විස්තර පෙය. විස්තර හරිද කියලා බලන්නේ. පස්සේ නිල බත්තම ඔබන්නේ. අවසානයේ පහළ රස බත්තම ඔබන්නේ. මෙහිදී ඔබ අයිදම විස්තර පෙය. පහළට ගිහිල්ලා යට රස බත්තම ඔබන්නේ. මෙහිදී යට තියෙන සුදු බත්තම ඔබන්නේ. මේ අවසන් පියවරය. යට තියෙන හැම කටුවටම ටික දාන්නේ, බත්තම රස වෙලම එය ඔබන්නේ. මතක් එනකොට ඔබ රිකටන් සම අයිදම ඉවරය. රිකටන්ගෙන් ඔබ සම අයිදම තහවුරු කරන ඊමේල් එකක් එය. ඔබ ඊමේල විවෘත කරලා බලන්නේ අමතක කරන්න එපා. දැන් ටෙක් ෆ්‍රීගෝ මොබයිල් යෙදම බාගන්න. බාගැනීමෙන් පස් ලොග් ඉන් තෝරාගෙන ඔබ ටෙක් ෆ්‍රීගෝ ගෙනම භාවිත කර ඇතුළු වෙන්නේ. යෙදම ඇතුලේ ඔබට ඔබ ලකේ ලියාපදිංචි ඉතිහාසය පරීක්ෂා කළ හැකි. දැන් දෙකේ හිතන කන ඔබට ඔබේ ටෙක් ෆ්‍රීගෝ කඩපත් ලැබෙනවා. ඒක ලැබුණ පස් ඔබ දුරකථනයට ෂෙකි එක දෙගෙන ජංගම ජාලය ක්‍රියාත්මක කරලා ජෙකි එක සක්‍රිය කරන්න. ඊළඟට ටෙක් ෆ්‍රීගෝ ලෙනක් යෙදම බාගන්න. ඕනෑම අංකයකට ඇමතුමක් කරලා තත්පර 15කට පමණ පවත්වාගෙන යන්නේ. එවිට ඔබට ලැබෙන්නේ 10,000 පියන්ට තියගේ. බාගැනීම අවසන් වූ පස් යෙදම විවෘත කරලා ඉදිරියට යාමට මේ බත්තම ඔබන්නේ. මහා ඉදිරියට බත්තම ඔබලා ඔබ ටෙක්ෆ්‍රීගෝ ගෙනමින් ඇතුළු වෙන්නේ.. ඊළඟට මහ ඔබ දැකගොර දුරකථන අකය දිගන පහළ තියෙන රස් පැට බත්තම ඔබන්නේ. මහ ඔබල ඔබ මතරකගේ හා පවුල සමාජිකයෙකුගේ දුරකථන අංකයක් දන්නේ තත්පර 15කට වෙත පවතින ඇමතීමක් කරන්නේ. කනගාටු වෙන්න එපා, දෙකර ගෝත ලැනක් යෙදමින් කරන සියලු ඇමතීම සම්පූර්ණයෙන්ම නමලේ. එහෙනම් මේ දෙකර ගොහ් රකී එක ලියාපදිංචි කිරීම පියවරෙන් පියවර සම්පූර්ණ මාර්ගෝපදේශය. බලපු හැමෝටම බොහොම සත්‍යය මොළග වීඩියෝවෙන් නැවත හම්බවෙමු..